ආපන මේක සතා. ඉන්ටර්වල් එක වෙලාවේ කට්ටියත් එක්ක බත් දිග අරගෙන කකා ඉද්දී මොහමඩ් ඩියක පොළොස් තබා මරු රසයි ආ. මම මොන පොළොස්ද? සතා සතා ඌ කමිය කමිය. මම හරියටම පිටුවා. ඒ තමයි ඉතින් දාලා. ඒක ආසල් නෑ ඉතින්. ඌරා ඌරා. සමා වෙන්න කොටෝ. ඇයි මොකද්ද කරේ? කොටාගේ වීඩියෝ එක බල බල ඉද්දී ආපු ඇඩ් එක පුරුද්දට ස්කිප් කරපු නිසා පොරට වැඩියෙන් හම්බෙන්න තිබ්බ ගාන අඩු වුණ එකට මවුලක ඉන්න මම. මේ ත්‍රිසරට අතට සමාවක් කොටෝ. සමාව නෑ මං ගාව. කඳු පුරා ගලන ලව මාරනේ මරන්නේ මං. දෙන්නේ නෑ සමාව. නෑ නෑ. It's okay brother. It's okay. It's okay. සියල්ලට ප්‍රථම මනුස්සකම. පළවෙනි වතාවට ස්පා එකකට ගිහින් අක්කේ 3000ක් අතේ තියෙන්නේ කිව්වම ස්පා එකේ අක්කා. මොකද්ද මේ දාලා තියෙන්නේ? මං ආයේ පොළ ඕන තරම් කාලා තියෙනවා. මේ පොළොකුත් කාලා බලමු. Oh my God, bro. Oh, hell no, man. Brother, what? ඒ ඒ ඒ ඒ ඒ ඒ මේ මොනවද මේ? ඒ.